හරි ඉතින් කාර්මික ශිල්පීන්ට ආයුබෝවන් අද ඔන්න මම කියලා දෙන්න යන්නේ කොහොමද සිංගල් පේස් මෝටර් එකට අපි සප්ලයි දෙන්නේ කියලා. ඉතින් මේකේ වයර් 4ක් විතරයි එළියට අවිලා තියෙන්නේ. අද මම කියලා දෙන්නේ කිසිම කියන්නේ කොයිල් එක ගලවන්න නැතුව අපි කොහොමද සිංගල් පේස් මෝටර් එක මේ වයර් හඳුනගෙන ඒවට අපි සප්ලයි ලබා දෙන්නේ කියලා. අපි මේකට කන්ඩෙන්සර් එකක් හයි කරගන්නත් ඕනේ. ඉතින් අපි බලමු කොහොමද මේක කරගන්නේ කියලා. මුලින්ම අපි මේ වයර් ටික සුද්ධ කරගන්න ඕනේ. වයර් ටික සුද්ධ කරගෙන ඊට පස්සේ අපිට මල්ටිමීටර් එකක් ඕනේ. මොකද මේකේ ස්ටාර්ටින් වයින්ඩින් එක සහ රනින් එක අපිට හඳුනා ගන්න ඕනේ. ඉතින් ස්ටාර්ටින්ම රනින්ම අපිට හඳුනා ගන්න නැතුව සප්ලයි දෙන්න බෑ. ඒ නිසා මුලින්ම ස්ටාර්ටින්ම රනින්ම කියන දෙක අපි මල්ටිමීටරේ ඕම්ස් වලට දාලා අපි හොයා ගන්න ඕනේ. මොකද්ද ස්ටාර්ටින්ම මොකද්ද රනින්ම කියන එක. ඉතින් ඒකට හරිම සරලයි. කියන්නේ ලොකු දැනුමක් ඕනේ නැහැ අපිට මේක හොයාගන්න. ඉතින් අපි දැන් බලමු මල්ටිමීටර් සම්බන්ධ කරලා බලමු කොහොමද අපි ස්ටාර්ටින්ම සහ රනින්ම හොයාගන්නේ කියලා. මේ පාට දෙකකින් තියෙන්නේ වයින්ඩින් දෙක. ඉතින් අපි බලමු ස්ටාර්ටින්ම මොකද්ද රනින්ම මොකද්ද කියලා. මේ විදිහට මල්ටිමීටරේ ඕම්ස් වලට දාලා අපිට පුළුවන් චෙක් කරගන්න මේකේ වයින්ඩින් එකේ ස්ටාර්ටින්ම මොකද්ද රනින්ම මොකද්ද කියලා. අපි මේ විදිහට ඉස්සරලාම කළු පාට වයින්ඩින් එක අපි බලමු. ඒකේ තියෙනවා ඕම්ස් 4.2ක්. අපිට ස්ටාර්ටින් මේක අනිවාර්යෙන් විය යුතුයි. ඉතින් ඒ නිසා අපිට ඉස්සරලාම කියන්න බෑ. ඕම්ස් අගය වැඩි එක තමයි ස්ටාර්ටින් වයින්ඩින් එක වෙන්නේ. හරි අපි බලමු දැන් රනින් වයින්ඩින් එක චෙක් කරලා. රනින් වයින්ඩින් ඔන්න කහ පාට එකේ තියෙනවා කහ පාට වයර් දෙකේ තියෙනවා ඕම්ස් 2.2ක්. ඒ කියන්නේ මහත කම්බියෙන් එතුන එක ඒක තමයි. ඒ කියන්නේ රනින් වයින්ඩින් එක. ඒක අපි දැන් හොයාගත්තා ඕම්ස් ගණන වැඩි එක ස්ටාර්ටින් වයින්ඩින් එක, ඕම්ස් ගණන අඩු එක රනින් වයින්ඩින් එක. ඉතින් මේ කළු පාට එක තමයි ස්ටාර්ටින් වයින්ඩින් එක වෙන්නේ. මේ කහ පාට එක තමයි රනින් වයින්ඩින් එක වෙන්නේ. හරි දැන් අපි බලමු ඊළඟට කොහොමද සප්ලයි ලබා දෙන්නේ කියලා. හරි දැන් අපිට තියෙන්නේ ඊළඟට මේක සප්ලයි ලබා දෙන්න. ඉතින් අපිට ස්ටාර්ටින්ම සහ රනින්ම මේ දෙකෙන් අපි එකක් එකතු කරන්න. ඉතින් කැටයන් නැතුව මම මේවට අද කියලා දෙන්නේ කොහොමද අපි සප්ලයි ලබා දෙන්නේ කියලා. මොකද රූප සටහන් නැඳගෙන ඔයාලට ස්ටාර්ටින් රනින් වයින්ඩින් එක දාලා පෙන්නපුවාම මේක තේරෙන්නේ නැහැ පංගුවක් අයට. ඉතින් අර සරලව කියලා දෙන්න ඕන නිසා මම මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නම්. ස්ටාර්ටින්ම රනින්ම අපි දැන් එකතු කරගමු වයින්ඩින් දෙක. මේ විදිහට ස්ටාර්ටින් එකයි රනින් එකයි දෙකක් අන්න ඔය විදිහට එකතු කරගන්න ඕනේ. අපි මේක කමෝන් එක කියලා කියනවා. මේ විදිහට එකතු කරගන්නවා. ඊළඟට දැන් රනින් වයින්ඩින් එක මේ ස්ටාර්ටින් වයින්ඩින් එක මේ කළු පාට එකනේ. අපි අඳුරගත්තානේ. අපි ඒකට කන්ඩෙන්සර් එකක් අමුණන්න ඕනේ. මම ගාව දැනට තියෙන්නේ එක කන්ඩෙන්සර් එකයි තියෙන්නේ UF 20. මේක මදි මේක හෝස් පවර් 3ක් නිසා මම ඒ නිසා 20 කන්ඩෙන්සර් දෙකක් එකට එකතු කරගන්නවා. මේ විදිහට කන්ඩෙන්සර් දෙක මම කපල් කරගන්නවා. UF 20 දෙකක් තියෙන රනින් කන්ඩෙන්සර් දෙකක්. එතකොට UF 40ක්වත් දාන්න ඕනේ හෝස් පවර් 3 නිසා. මේ විදිහට ස්ටාර්ටින් වයින්ඩින් එකට කන්ඩෙන්සර් දෙකේ එක පැත්තක් අපි සම්පූර්ණයෙන්ම කළු පාට වයර් එකට සම්බන්ධ කරනවා. මේ විදිහට සම්බන්ධ කරලා ඊට පස්සේ කන්ඩෙන්සර් එකේ අනිත් එක අපි අර රනින් වයින්ඩින් එකේ අනිත් පැත්තට සම්බන්ධ කරනවා. මේ විදිහට රනින් වයින්ඩින් එකට සම්බන්ධ කරනවා. දැන් ඔන්න මම අයපාරක් කියන්නම්. මෙතනදී හොඳට ඔන්න බලා ගන්න. මේ කහ පාට වයර් දෙක තමයි මේ මෝටර එකේ තියෙන රනින් වයින්ඩින් එක. මේ කළු පාට දෙක තමයි මෝටර එකේ තියෙන ස්ටාර්ටින් වයින්ඩින් දෙක. ඉතින් මම කරලා තියෙන්නේ තමන්ට කියන්නේ කැමති ස්ටාර්ටිමක් සහ රනිමක් අරගෙන එකතු කරලා තියෙනවා. මේක අපි හඳුන්වන්නේ කමෝන් එක කියලා. ඊට පස්සේ මම රනින් වයින්ඩින් එකට කන්ඩෙන්සර් එක පැත්තක් හයි කරා. අර තනි ඉතුරුන ස්ටාර්ටින් වයින්ඩින් එකට කන්ඩෙන්සර් එකේ එක පැත්තක් හයි කරා. එතකොට මේ කන්ඩෙන්සරේ රනින් වයින්ඩින් ස්ටාර්ටින් වයින්ඩින් එකට හයි කරපු කන්ඩෙන්සරේ එක පැත්ත මෙහෙමම ටේප් කරලා දාන්න. මෙතෙන්ට කිසිම දෙයක් අපි සම්බන්ධ කරන්නේ නැහැ. නමුත් මේ රනින් වයින්ඩින් එකට කන්ඩෙන්සරේ සම්බන්ධ කරපු තැනට අපි ලබා දෙනවා 230 ලයින් එකක්. ඉතින් මෙතනදී ගොඩක් අය රූප සටහන් මගින් නියුට්‍රල් ප්ලේස් ඇඳපුවාම ඇත්තටම මෝටරයට සප්ලයි දෙන්න ගිහුවාම ඒ කට්ටියට ඒක අපහැදිලි. ඒ නිසා මේ විදිහට අපි අර පර්මනන්ට් අපි මාස්කින් ටේප් කැලක් මම ගහ ගන්නම් දැනට ඔයාලට පෙන්වන්න ඕන නිසා මේ ගහගත්තේ අර කන්ඩෙන්සර් එකේ
ස්ටාර්ටින් වයින්ඩින් එකට කන්ඩෙන්සරේ සම්බන්ධ කරපු තැන. මේ තියෙන්නේ ස්ටාර්ටින්ම සහ රනින්ම එකතු කරපු බ්‍රිජ් එක, කමෝන් එක. මේ තියෙන්නේ රනින් වයින්ඩින් එකට කන්ඩෙන්සර් එක පැත්තක් දුන්නු එක. දැන් මම මේකට වයර් දෙකක් සම්බන්ධ කරගන්නවා. නියුට්‍රල් එක සහ පේස් එක. ඉතින් මෙතනදී මේ ලයින් එක දෙන තැනට අපි මෙන්න මෙතෙන්ට හරියට නම් මේක ඩිරෙක්ට් ගන්න නැතුව ඕල් ලෝඩ් ස්විච් එක හරහා තමයි මේක ගන්න ඕනේ. මම දැන් ඔයාලට පෙන්වන්න ඕන නිසා මෙතෙන්ට එක වයර් එකයි මෙතෙන්ට එක වයර් එකයි විදිහට සම්බන්ධ කරලා මම චෙක් කරලා පෙන්වන්නම්. අපි එතෙන්ට එක වයර් එකක් සම්බන්ධ කරනවා. මෙතන රනින් වයින්ඩින් එකට ලයින් එක ඩිරෙක්ට් සම්බන්ධ කරලා කන්ඩෙන්සර් එකක් සම්බන්ධ වෙලා තියෙනවා. අපි මෙන්න මෙතෙන්ට තමයි ඕල් ලෝඩ් ස්විච් එකක් හරහා මෙන්න මේක ගන්න ඕනේ. ඊට පස්සේ මෝටරේ වැඩිපුර ඇම්පියර් එකක් ගන්නවා නම් ඕෆ් වෙන්න, ඒ කියන්නේ මෝටරේ සේෆ්ටියට තමයි අපි ඕල් ලෝඩ් ස්විච් එක පාවිච්චි කරන්නේ. ඉතින් මම ඔයාලට මේක චෙක් කරලා පෙන්නන්න ඕන නිසා මම දැන් මේ විදිහට සප්ලයි දීලා බලන්නම්. කන්ඩෙන්සර් දෙක UF 22ක් දාලා තියෙන රනින් කන්ඩෙන්සර් දෙකක්. එතකොට UF 40ක් වෙනවා. මොකද මේක හෝස් පවර් 3 නිසා. අපි බලමු දැන් මෝටරයකට සප්ලයි දීලා මෝටරේ වැඩ කරනවද කියලා. හරි. ඉතින් ඔන්න මෝටර එක වැඩ කරනවා. කිසිම ප්‍රශ්නයක් නැහැ. අපි බලමු දැන් මේකට කොච්චර ඇම්පියර් ප්‍රමාණයක් ගන්නවද කියලා. හරි. දැන් අපි බලමු කොච්චර ඇම්පියර් ප්‍රමාණයක් මේකට ගන්නවද කියලා. ඇම්පියර් 3ක් තමා ගන්න. ඉතින් මෝටරේට ගන්න ඇම්පියර් ගන්න හරි. ඒ නිසා අපේ වැඩේ සාර්ථකයි. ඉතින් හොඳට මතක තියාගන්න මෝටර සිංගල් පේස් මෝටර එකක් වතුරෙන් උඩ චෙක් කරනකොට අපි ගොඩක් වෙලාවක් දාලා තියාගන්න නැහැ. මොකද හේතුව මෝටර එකේ වෝටර් සීල් එක රත් වෙනවා. ඒ නිසා වතුර නැති නිසා වෝටර් සීල් එක රත් වෙලා යන්න පුළුවන්. ඒ නිසා සාමාන්‍යයෙන් වතුර මෝටර එකක් අපි වතුරෙන් පිටතදී වතුර දාන්න නැතුව අපි ලොකු වෙලාවක් චෙක් කරන්නේ නැහැ. ඒ නිසා අනිවාර්යෙන්ම මතක තියාගන්න වතුර ටිකක් දාලා මෙන්න මෙතනින් වතුර ටිකක් මේකට දාලා චෙක් කරගන්න තියනවා නම් ඉතින් හොඳයි. මොකද එතකොට අපිට වෝටර් සීල් එක ආරක්ෂා කරගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට අපිට පුළුවන් සිංගල් පේස් වතුර මෝටර එකට කැටයන් නැතුව, ඒ කියන්නේ බොරුවට සර්කිට් ඇඳ කියන දේවල් ගොඩක් අයට පැහැදිලි නැහැ, තේරෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා ඔන්න මම හිතුවා සරලව කොහොමද අපි සිංගල් පේස් මෝටර එකට සප්ලයි දෙන්නේ කියලා ඔයාලට වීඩියෝ එකකින් කියලා දෙන්න. ඉතින් ඒ නිසා හරිම සරලයි. මේ විදිහට මම නැවතත් මතක් කරන්නම්. මේ තියෙන්නේ රනින් වයින්ඩින් එක අගයි මුලයි. මේ තියෙන්නේ ස්ටාර්ටින් වයින්ඩින් එකේ අගයි මුලයි. හරිද? එතකොට රනින්ෙන් එකයි ස්ටාර්ටින්ෙන් එකයි දෙකක් ගත්තා. අරගෙන මේ දෙන්න ඔන්න ඔහම එකතු කරා. රනින්ෙන් එකයි ස්ටාර්ටින්ෙන් එකයි අරගෙන මේ දෙන්න එකතු කරා. එකතු කරලා ඔන්න ඉතුරු වෙලා තියෙනවා රනින්ෙන් එකයි ස්ටාර්ටින්ෙන් එකයි. හරිම සරලයි. මෙන්න මෙතෙන්ට දෙන්න ගෙදරින් එන 230 ලයින් එකේ එකක්. මෙන්න මෙතෙන්ට දෙන්න එක සප්ලයි එකක් දෙන්න. මේ පැත්තේ තියෙනවා රනිමේ තව එකක්. මෙතෙන්ටත් දෙන්න අර ගෙදරින් එන ලයින් එකේ එකක්. හරියට නම් මෙතෙන්ට දෙන්න ඕනේ. මේ රනින් වයින්ඩින් එකට දෙන්න කමෝන් එකට නියුට්‍රල් එක දීලා රනින් වයින්ඩින් එකේ මෙතෙන්ට දෙන්න ඕනේ. එක ලයින් එක දෙක මාරුණා කියලා එහෙම ගැටලුවක් වෙන්නේ නැහැ. මෙතෙන්ට ලයින් එකක් හරි මෙතෙන්ට නියුට්‍රල් එකක් හරි පිළිවෙලට දුන්නා. ලයින් නියුට්‍රල් දෙක මේ දෙකට දුන්නා. දීලා දැන් කන්ඩෙන්සර් එකට අර රනින් වයින්ඩින් එකේ කළු පාට එක ගැට ගැහුවානේ. දැන් කන්ඩෙන්සර් එකේ තව පැත්තක් තියෙනවා. කන්ඩෙන්සර් එකේ දෙපැත්තක් තියෙනවානේ. එක පැත්තක් ඔන්න රනින් වයින්ඩින් ස්ටාර්ටින් වයින්ඩින් එකට සම්බන්ධ කරලා ඒක ක්ලියර්. ඒක ගැටලුවක් නැහැ. මේ පැත්තත් අපි මෙන්න මේ රනින් වයින්ඩින් එකට තමයි දෙන්නේ. මොකද කන්ඩෙන්සර් එක හරහා කරන්ට් එක යන්න එපයි. මෙන්න මේ විදිහට රනින් වයින්ඩින් එකට දීලා මෙතනින් සප්ලයි එකක් ගන්නවා. මෙතනින් සප්ලයි එකක් ගන්නවා. ඉතින් හරිම සරලයි. ගොඩක් පැහැදිලිද කියලා මම හිතනවා වීඩියෝ එක. ඉතින් නොතේරෙන දෙයක් තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඉස්සරහට මේ වගේ වැදගත් වීඩියෝ එකක් අරගෙන බලාපොරොත්තු වෙන අදට සමු ගන්නවා. මතක ඇතුවම මගේ channel එක subscribe කරලා එකතු වෙන්න. මොකද මම දාන වීඩියෝ notification එක ඔයාට එන්නේ මාව subscribe කරලා තිබ්බොත් විතරයි. ඉතින් සියලු දෙනාටම සුබ දවසක්.